අද අපි යනවා unleash greet and meet event එකට ayesh අයියාගේ අලුත් livery එක පෙන්නනවා කිව්ව එකේ ඉතින් මයි හිම්සිත් අයියයි බ්‍රයන් අයියා තමයි යන්නේ ආර ගියා අපි බලමු අපි සෙට් වෙන්න හිතාගෙන ඉන්නවා රක්නයිගේ හරි පින්කේ හරි මම එතනට ගිහලා එම වීඩියෝ එකක් දාන්න සමහරක යනකම වීඩියෝස් ටිකක් දාන්න පුළුවන් මම ගිහලා වීඩියෝ එකක් දාන්න අපි දැන් පින්කේට ඇවිල්ලා ඉන්නේ පාර්ෆෙක්ට් එක තියෙනවා පේන හැටි සෙට් එකක් ඉන්නේ අපි දැන් මෙතන ඉඳන් තමයි යන්නේ අනිත් පහන් ටික හොදනකන් ඉන්නේ බලමු මොකෝ එන්නේ කියලා ගිහිල්ලා වීඩියෝ එකක් දාන්න දැන් අපි සෙට් එක යන්න හදන්නේ මේ වගේ හිම්සත ඉන්නවා රෙත් ඉන්නවා ෆොටෝස් ටිකක් ගන්න ඉස්සලා ආන සෙට් එකේ මේ තමයි පුසාන්ත මහත්තයා මේ උගේ 4 වසරේ එන්ජිමක් තියෙන කාර් එක 4 වසරේ ඔයි මේක දාපන් AC නෑ සුදු ඔය එන්ජින් දීපන් AC දින කරේ වාහනේ බා අන්නේ AC දැන් කොහොමද දැන් කියපන් දෙපාරක් කියපන් AC දැන් පර්ෆෝමන්ස් අඩු වෙනවනේ හරිද මේ මර්ක් වල එන්ජින් කඩන එක ඔව් ඩිමෝ එකේ වැඩ කරන්නේ උඩ කියලා වැඩ කරව ගන්න එපා තව
ලොකේෂන් එකෙන් යන්න කිව්වා මේ හයට ඒගොල්ලන් තාම එකක් තියෙනවා කියලා. වැඩි වීඩියෝස් ගන්න උන් නැහැ මීට් එකේ. කට්ටිය වැඩි. දැන් අපි Havelock City Mall එකේ වටයක් ගහලා එන්න යනවා. එතන මේක තියෙනවා. අනිත් පැත්තේ තියෙන 4G එක. අපි සෙට් එකයි තයිවෝ සෙට් එකකුයි Havelock City Mall එකට යනවා. දීලා වීඩියෝ දාන්න. අපි සෙට් එක Havelock City ආවා. සෙට් එකම ඉන්නවා. vlog කරන අපිවත් ගණන් ආයි ඒවා අපි උසාන් මල්ලිගේ vlog එකට ආයි යාළුවනේ මොනවද වෙලා තියෙන්නේ මම අපි අසරණ මිනිස්සු මොනක් හොයලා පොඩ්ඩක් අපේ ආධාරයක් කරනවා මම හිතන මේ අවස්ථාවේ හොඳයි කියලා මම අපි නිකන් මේ විදා කරන්නේ නැතුව අසරණ මිනිස්සෙක් හොයලා ආධාරයක් කරන හොඳ නැද්ද ඒක කරන්නේ හොඳයි ඒක තමයි කියන්නේ ඉතින් කරා නම් හොඳයි කියලා මම කියන්නේ කරමු මේ කරනවාද අන්න ඒකයි සාමාන්‍යයෙන් දැන් මීටප් එකට ගියාමද මීටප් එක හොඳයි මීටප් එක ගැන මට සතුටුයි සන්තෝෂයි වාහන ගොඩක් ආවා. සතුටුයි පටාම් ගෑ වාහන ගොඩක් තිබුණා පොලිසිය පොලිසිය මාමලා ඇවිල්ලා අපිට පොලිසිය මාමලා අපිට ලොකු සහායක් දුන්නා. පොලිසිය මාමලා අපිට ලොකු සහායක් දුන්නා. මට සන්තෝෂයි මේන් ස්පොන්සර්. හරි මම වීඩියෝයක් දාන්න ස්පෙෂල් දෙයක් එන්නේ. පටන් ගත්ත සරණ වැඩි ටික එම පිටු ගාන කරනවද මාර කියන්නේ මොනවද බලන්න කියලා බලන්නේ මේ කොහොමද අපි දැන් ඉන්නේ Havelock City Mall එකේ පාකින් එකේ අපි දැන් ෆොටෝස් ගන්න හරියට තැනක් සෙට් උන්නේ නැති හින්දා මේකේ පාකින් ලොට් එක තමයි තෝරගත්තේ ඉතින් මේ අන්තිම හරිය ගන්න ෆොටෝස් ටික ගහලා දින්නේ දැන් අන්තිම හරිය ගන්නේ දුවන්දිත් අයියා ෆෝන් එකෙන් අඩෝ මේ ෆෝන් එක ගන්න රේනවනේ හොඳයි ඉතින් අම්මා ඇපල් මේ අවන්ත මල්ලි ඉන්නවා අතන ඉන්නවා දුවන්දිත් අයියා මේවත් දන්නේ අතන දුවන්දිත් අයියා ඉන්නවා මේ අන්තිම හරිය ගන්නවා ඔක්කොටම එන මේ කෙලින්ම එන මහන්සිනේ ඒක තමයි දැන් මෙතන තව අර්ධය තුනක් තියෙනවා ඒ ටික ගහලා අපි කැපෙනවා මම හිතන්නේ අදවන මේ බ්ලොග් එකට වැඩිය ෆොටෝස් ගන්න ලොක් තිබ්බේ නැහැ මම මවුන්ට් එක ගෙන්නව දුන්නා තව වීඩියෝ එකෙන් හම්බෙමු කියලා තමයි කියන්න තියෙන්නේ එහෙනම් තව වීඩියෝ එකෙන් හම්බෙමු